අපි මේ වීඩියෝ එකකින් යන්නේ SQL Server 2019 එකට කස්ටමයිස් ෆීචර්ස් වගේක් ඇඩ් කරගන්න එක. ඒක කරන්න මුලින්ම අපි SQL Server එකේ තියෙන ලොකේෂන් එකට යන්න ඕනේ, ඉන්ස්ටෝලේෂන් ලොකේෂන් එකට. ඒකට ගිහිල්ලා ඔයාගේ SQL Server 2019 කියන ෆෝල්ඩර් එකට ගිහිල්ලා මේ developer env එකට ගිහිල්ලා මේ setup එක ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ එන window එක yes කරන්න. ඊට පස්සේ select කරන්න තියෙනවා මේවා මේ installation කියන එකට යන්න. installation කියන එකට ගිහිල්ලා ඔයා කරන්න යන්නේ new SQL Server standalone installation or add features to an existing installation. අපිට ඕන existing installation එකට features add කරන්න අපි click කරනවා. ඊට පස්සේ ඔයාට මෙහෙම window එකක් display වෙනවා. ඒකේ ඔයා මේක මුකුත් tick කරන්න නැතුව next කරන්න. ඊට පස්සේ මේක updates check කරනවා. ඔයාගේ updates තියෙනවද updates කරන්න ඕනද කියලා. මේකට ටිකක් වෙලා යනවා. ඊට පස්සේ මෙතන there are no updates for SQL Server found online කියලා තියෙනවා. කියන්නේ මගේ recent version එක තියෙන්නේ. මම මෙතන next කරනවා. ඊට පස්සේ මේක status වගේක් පෙන්නනවා ඔයාට. ඒකත් ඔයාට තියෙන next කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට installation type කියන එකට එනවා. installation type එක ඔයාලට existing instance එකකට add කරන්න ඕන නම් ඔයාලට මෙන්න මේක select කරන්න ඕන. මගේ SQL Server එකේ instance එකක් නැහැ. ඉතින් මම මේකේ new installation of SQL Server 2019 කියන එක දෙනවා. ඒක next කරනවා. ඊට පස්සේ මේක developer තියන්න. ඔයාලට මෙතන product key එකක් නැති හින්දා ඒකත් empty තියලා next දෙන්න. ඊට පස්සේ ඔයාලට එනවා license agreement එක. ඔයා මේක accept කියන එක ටික් කරලා next දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාගේ features ටික download කරගන්න එනවා. ඔයා මෙතනින් select කරගන්න ඔයාලට ඕන features ටික. මම මෙතන database engine service කියන එක select කරනවා. මම data science එක වැඩ කරන හින්දා මම machine learning services and language extensions කියන එකත් select කරගන්නවා. අනිත් එක මේ analyzing services කියන එකත් ටික් කරගන්නවා. මම මේ integrated services client to connectivity data quality කියන ඒවාත් ටික් කරගන්නවා. client tools SDK කියන එකත් ටික් කරගන්නවා. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ ටිකක් වෙලා යනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ window එකක් එනවා. ඔයාලට මෙන්න මේ window එකකින් ඔයාලට select කරන්න තියෙනවා default instance එකද named instance එකද කියලා. ඔයා default instance එක මුලින්ම use කරලා තියෙනවා නම් ඔයාලට named instance එකට තමයි යන්න පුළුවන්. මම default instance එක use කරලා නැහැ. මම හිතන්නේ මම එන්න මේ default instance කියන option එකෙන් යනවා next දෙනවා. ආන්න බෑ අපිට default instance එක use කරලා තියෙන හින්දා මම named instance එකක් දෙන්න ඕනේ. මම name දෙනවා instance එකක්. MySQL Server 1 කියලා දෙනවා. මේක මම copy කරලා මෙතනට දානවා. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ ආව next window එකට යනවා. ඊට පස්සේ මෙතනිනුත් ඔයාලට තියෙන next දෙන්න. ඊට පස්සේ මෙතනින් යනවා Windows authentication modes දෙකක්. ඔයාලට එකක් තියෙනවා Windows authentication mode කියලා. අනිත් එක mixed authentication. මේ Windows authentication mode එක ඔයාගේ Windows වගේ local host එකේ Windows එකෙන් තමයි authenticate කරන්නේ. මේ mixed mode එක ඔයාගේ Windows authentication එකත් එක්ක මේක SQL Server එකෙන් SQL Server authentication එකකුත් දෙනවා අමතරව. මේ mixed authentication එකෙන් ඔයාට Windows authentication එකට add current user කියන එක click කරන්න ඕනේ. එතකොට ඔයාලට current user වෙනවා. ඒකට අමතරව ඔයාලට මෙතනට password එකක් දෙන්න පුළුවන්. මේ password දෙක දීලා confirm කරන්න තියෙනවා. ඔයාලට SQL server එකේම authentication එකකුත් කරගන්න පුළුවන්. ඔයාගේ Windows authentication එකට අමතරව. මම මෙතනට password එකක් දෙද්දි ටිකක් complex password එකක් දෙන්න ඕනේ. නැත්නම් ඔයාලට password complexity issue එකක් එනවා. ඊට පස්සේ password එක set කරලා මෙතනින් next කරන්න. ඊට පස්සේ මේ tabular mode එක select කරගෙන මම මෙතනත් add current user කියලා දෙන්න. මෙතන ඔයාලට කියන්න තියෙනවා මේ data directories කියන එකට ගියාම ඔයාලට මෙතන locations ටිකක් තියෙනවා. මේ data directory එක ඔයාලට MS SQL server එකේ installation location එකකින් වෙනස් වෙන තැනක තියන්න ඕන නම්
ඔයාලට මේ data directory වෙනස් කරන්න පුළුවන්. ඇත්තටම ඔයාගේ installation location එකේ space එක storage එක වගේ data එකත් එක්ක වැඩ කරන්න තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ එහෙම storage නැත්නම් ඔයාලට ඇත්තට මෙතනට වෙන location එකක් දෙන්න පුළුවන්. මට එහෙම ප්‍රශ්නයක් නැති හින්දා මම මේ location එකම දෙනවා. නැත්නම් ඔයාලට වෙන location එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් next දෙන්න. ඊට පස්සේ ඔයාගේ services ටික වැටෙනවා. ඔයා select කරපු මෙතනින් install කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ features ටික install වෙනවා. මේක ටිකක් වෙලා යනවා. features ගොඩක් install කරපු select කරපු හින්දා ටිකක් වෙලා යනවා. අපි මේ ටික install වුණාන් පස්සේ වීඩියෝ එකේ ඊටු ටික complete කරමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම install කරපු එක successfully install වෙලා තියෙනවා. ඇත්තටම මේ SQL Server 2019 configure කරන්න එක ඔච්චරයි වීඩියෝ එක කරන්න තියෙන්නේ. ඊට පස්සේ close කරනවා. අපි තව වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු.